महाजन एक साथ पेर मुनोटे मां संबंध वेला කළුතර දිස්ත්‍රික්කයේ ප්‍රධාන සංවිධායකව දිනේෂ් කුරුවන්දල මට ලබා දුන්නා. ඒ වෙනකොට මහජන එක්සත් පෙරමුණ මුළු රට පුරාම ව්‍යාප්ත කරන්න දිස්ත්‍රික්ක නායකෝ 10 දෙනෙක් මම මහජන එක්සත් පෙරමුණට ගෙනාවා. ඒ ගෙනාපු අයගෙන් අම්පාරේ දිගමඬුල දිස්ත්‍රික්කයේ රුෂාන් මාලින්දටයි මොරුනාගල ශශි කියන මහත්මියටයි පමණයි මෙවර නිලස් කුරන මහත්මයා හිමංගේ නාපු අයගේ නාම යෝජනා ආරම්භ වුණා. මුලින් නාම යෝජනා දිස්ත්‍රික්ක 14කට ලබා ගන්නවා කියලා අවසානයේ මේ මට නාම යෝජනා නොදී දීමට තීන්දුවකට ලැබිලා තියෙනවා. ඒකට හේතුව මේ පුත්‍රයා. මේ පුත්‍රයාට පක්ෂය ඔක්කොම කියන්නේ පිස්සා කියලා. මේ පිස්සෙක්ව වැඩ කරන්න බෑ කියලා. ඒක මම හොඳාකාරවම දන්න මිනිස්සු මාත්‍රික කරන කියපු කතාවලි. මෙවර මහජන එක්සත් පෙරමුණේ අවසානය කරා තමයි මේ පුත්‍රය ගෙනියන්නේ. මේ පුත්‍රයට ඕන හැටියට තමයි දැන් මේ නාම යෝජනා ලබා දුන්නේ කතා කරේ. දැන් බලන්න මහජන එක්සත් පෙරමුණ 89 පාර්ලිමේන්තු මැතිවරණයේදී තමන්ගේ සහෝදරයා ලංකාවේ තිටපු නැති සහෝදරයා තමයි ගීතාංජන ගුණවර්ධන තමයි ජාතික ලේස්තු මන්ත්‍රී ධූරයට පත් කරේ. දිනේෂ් ගුණවර්ධන කියන්නේ එක් වැරද්දක් මේ මන් දකින්නේ. එදා පක්ෂයට දන දී ඇදපු මහාලේකම්ල ජ්‍යෙෂ්ඨ නායකයෝ ඉඳෙද්දී සහෝදරයා ධම්ම එංගලන්තේ ඉඳපු. මෙවර මොකද්ද මේ දිනේෂ් ගුණවර්ධන කරලා තියෙන්නේ? මෙවර පුත්‍රයා. පුත්‍රයා ඉදිරිපත් කරලා තියෙනවා ජාතික ලේස්තුවේ. ඉල්ලුවත් පරාදයි කියලා දන්නවනේ. මල්ලිත් පරාදයිනේ. ගීතාංජන ගීසරේ තරං කරලා අන්තිම තුන් දෙනාට කලින් ඉන්න පුද්ගලයා. කියන්නේ පිළිත් ගුණවර්ධන සලකලා එකපාරක් 89 ඡන්දේ දුන්නට කොළඹ දිස්ත්‍රික්කයේ ජනතාව වැඩ කරන්නේ නැති මිනිස්සුන්ට එහෙම ඡන්දේ දෙන්නේ නැහැ. මෙවර මහජන එක්සත් පෙරමුණට අවුරුදු 35ක් දරදී යනපු නීතිඥ තිස්ස යාප මහත්මයා ඉඳෙද්දි ජාතික ලේස්තුවේ මේ පුතා දැම්මා. අඩුම වශයෙන් කොළඹ දිස්ත්‍රික්කයේ අපිට මහජන එක්සත් පෙරමුණ කෝට දෙකක් තිබ්බා. 89 තනියම අපි දෙකක් දිනාගත්තා. මෙවර දිනේෂ් ගුණවර්ධන පුතාගේ මනදොල සපුරාලන්න මොකක්ද කරලා තියෙන්නේ? බැසිල් ඉදිරියේ දන ගහලා එකට සීමා කරලා තියෙන. එයා විතරයි ඉල්ලන්නේ. තව පුද්ගලිකට අවස්ථාව දුන්නේ නැහැ. මට මේ දේ කරේ මෙයාටයි පුතාටයි බයක් ඇති වුණා. මං ගිනාපු 10 දෙනායින් 7-8 දෙනෙකුට නාම යෝජනා දීලා යයි ජයග්‍රහණය කළොත් මම මේ පක්ෂේ බලය අල්ලයි කියලා. මගේ එහෙම තණ්හාවක් එහෙම ආත්මార్థකාමීත්වයක් නැහැ. මම යම්කිසි පක්ෂයකට වැඩ කරනවා නම් ඒ පක්ෂේ ජයග්‍රහණය කරන්න තමයි මම කටයුතු කරේ. ඒ අනුව මම එහෙම කරේ. ඊළඟ මම අද කියන මේ රටේ ජනතාව නොදන්න දෙයක්. දිනේෂ් ගුණවර්ධනලා සල්ලි වලට තමයි නාම යෝජනා දෙන්නේ මිනිස්සුන්ට. දැන් මේ රුෂාන් මාලින්ද මහත්මයා 150කට වැඩි මුදලක් දුන්නා. තාත්තයි පුතයි තමයි යම්කිසි පන්සලකදී මේ මුදල ගත්තේ. මම බොරුයි කියනවනම් මම කතා කරනවා සී දළදා වහන්සේ ළඟ දූරන් එන්න කියලා තාත්තයි පුතාටයි එහෙම මුදලක් නොගත්තා. අල්ලසට පගාවට නාම යෝජනා දෙන දිනේෂ් ගුණවර්ධන ගැන මේ රටේ ජනතාව මේ මෙවර තීන්දුවක් ගන්න ඕන. මොකද හැමදාම පිළිත් ගුණවර්ධන නිසා මහත්මේ උගත්කමයි කියලා ඡන්දෙ දුන්නට ජනතාවට කරපු සෙතක් නෑ මෙයා. මෙයා තමයි ජල බිල්පත වැඩි කරේ දෙපාරක්ම. එහෙම වැඩි කරලා විදුලි බිල්පතට සමාන ජල බිල්පතක් එනවා දැන් ගෙවල් වලට. මෙයා මොනවද කරන්නේ? පොඩ්ඩක් පාර්ලිමේන්තුවේ න්ියුස් වලට පෙන්වන්න පොඩ්ඩක් සද්දේ දැම්මට මෙයා මොනවද කරලා තියෙන්නේ? මම අහන්නේ ජනතාවගෙන්. මෙයා ඇර ඡන්දෙ දෙන්න නැද්ද මිනිස්සු මේ රටේ වුණ තරම්? 21 දෙනෙක් 22 22ක් තරම් කරනවා. මේ 22 තරහ කරනකොට 3 දෙනෙක් ඉන්න තෝරගන්න. මෙවර මගේ මම මේ පැහැදිලි කිරීමක් කරලා මම මේ කියන්නේ තමුන්නාසල හොඳට තීන්දුවක් ගන්න එහෙම මෙවැනි පුද්ගලයෙකුට ඡන්දෙ දීම සාධාරණද අසාධාරණද කියලා. තමුන්නා තීන්දුව කරන්න හැබැයි මගේ මතේ තමයි මගේ දේශපාලන මතේ තමයි මේ ජෝතිසාලාවේ කියන දේශපාලන මතේ දිනේෂ් ගුණවර්ධනට මේ සැරේ 10 වෙනියට එන්න බෑ. මං තීදුර 10යි එන්නේ. පොහොට්ටුව ජයග්‍රහණය කරත් කොළඹ මෙවර. ඒක නිසා පුතාට පාර්ලිමේන්තු යන්න වෙන්නේ නැහැ. ජාතික ලේස්තුවෙන් අසාධාරණ ලෙස පක්ෂ ජ්‍යෙෂ්ඨයන් ඉඳෙද්දී
තාත්තට තමයි වැරදුනාම ජාතික ලැයිස්තුවෙන් යන්න වෙන්නේ ඒකයි මම මේ කියන්නේ මේ රටේ ජනතාව දැනගන්න ඕන නිකන් මෝඩයෝ වගේ දේශපාලනය කරලා වැඩක් නැහැ තමන්ගේ පවුලට විතර ඇමති කමක් ගන්න තමයි මෙයා වැඩ කරන්නේ බලන්න ගම්මන් පිලත් ඉල්ලනවා දිස්ත්‍රික්ක 10කට ගම්මන් පිලට හරියට පක්ෂයක්වත් නැහැ විමල් විරස 14කට ඉන්නවා මෙයා මේ 7කට සීමා කරලා මොකද්ද මේ කරේ මෙහිම අයිතු සහගත අසාධාරණ තීන්දුවක් තමයි පක්ෂය අය කියන හිතන්නේ නැතුව මේ තාත්තයි පුතයි ගත්තේ පුතා තමයි තාත්තා මේ වන්නේ පුතා කියන දේ තමයි තාත්තා නිකන් තමයි ජනතාව ඉල්ලීමක් කරනවා තමුන්නාසල හැම සැරේම දුන්නනේ 83 ඉඳලා මෙයාට ඡන්දේ මෙයා සාධාරණ ඉෂ්ටකරාද කොළඹ ජනතාවට රස්සාවල් දුන්නද මොනවද මෙයා කියලා ව්‍යාපෘති කියලා පොඩ්ඩක් ප්‍රඥාවන්තව බුද්ධිමත්ව හිතා බලන්න කියලා මම ඉල්ලීමක් කරනවා තෙරුවන් සරණයි